ඉලාස්ටික් නූල් අරගෙන මේ විදියට දාලා බොබින් එකට මේ දාලා හදට නූල බුරුලට නැතුව හදට ඔතා ගන්න ඕනේ. ඕනම මැෂින් එකකට ඉලාස්ටික් නූල් දාලා මහනකොට ඉලාස්ටික් නූල අතින් ඔතන්න එපා. බොබින් එකට ඔතන්න ඕනේ අනිවාර්යයෙන්ම. බොබින් ඔතන්න දීලා තියෙනවා ත්‍රෙඩ් ටෙන්ෂන් එකක් ඕනම මැෂින් එක මේ වගේ කොටසක් තියෙනවා ඕනම මැෂින් එක. එතකොට අපි බොබින් ඔතනකොට මේක තමයි බොබින් වයින්ඩර් ටෙන්ෂන් එක. මේක නිර්මාණය කරලා තින්නේ බොබින් එක ඔතන්න ඕන නියම ටෙන්ෂන් එක හදලා දෙන්න. ගොඩ දෙනෙක් මේක පාවිච්චි කරන්නේ නැහැ. අපි ඉලාස්ටික් නූල් ඔතනකොට අතින් ඔතන්නේ නැහැ. අපි මේ විදිහට අරගෙන ඊට පස්සේ මේ ටෙන්ෂන් එක හරහා නූල දාලා තමයි බොබින් වයින්ඩර් එකට ඔතන්නේ. මේක අමතක කරන්න එපා. ගොඩක් අය මග අරින දෙයක් අතින් ඔතනවා. අතින් ඔතපුවාම හරියට එතෙන්නේ නැහැ බොබින් එක. මැෂින් එකෙන්ම ඔතන්න පුළුවන්. ගානට බොබින් එක වාෂර් ප්‍රමාණයට එතුනම ඕෆ් වෙනවා. 3 කාලයකට වඩා පොඩ්ඩක් වැඩියෙන් එතෙනවා. ඒතල නවතිනවා. බොබින් එක මේ විදිහට ඔතනකොට මහන්න අවශ්‍ය නියම ටෙන්ෂන් එකකින් බොබින් එක එතෙනවා. එහෙම නැතුව අපි අතින් ඔතපුවාම එක තැනක් තදයි එක තැනක් බුරුල්. එහෙම වුණාම අපි මහපු එකේ ස්මෝක් වෙනකොට ගැදර වෙනකොට එක තැනක් වැඩිපුරක් එක තැනක් අඩු වෙනුත් වෙනවා. ඒක වෙන්නේ නැතුව ඒකාකාරී විදිහට ඉලාස්ටික් නූල් දාලා ගැදර කරගන්න නම් මේ විදිහට ටෙන්ෂන් එකකින් ඔතන්න ඕනේ. අතින් ඔතන්න එපා. නූල කොයි වෙලාවවත් මොනම නූලක්වත් අතින් ඔතන්න එපා. අතින් අල්ලලා ඔතන්නත් එපා. අනිවාර්යෙන් මේකට දාලා ඔතන්න නෝමල් අපි වෙන නූලක් ඔතනකොටත් ඒ වැඩේ කරන්න ඕනේ. අතින් ඔතන්නේ නැහැ. එහෙම දැම්මහම ඒකාකාරීව නූල ඉදලා තියෙන හින්දා ඒකාකාරී මැස්මක් ගන්න පුළුවන්. ඉතින් මොන මැෂින් එකේ දුනත් එහෙමයි. දැන් අපි නෝමල් මැෂින් එකේ කරා නෝමල් මැෂින් එකෙත් මෙතන යට මෙතනින් පල්ලෙහා බෙඩ් එකේ තියෙනනේ දාන්න තැනක්. ඒකේ බව වයින්ඩරේ මෙතනනේ තියෙන්නේ. ඒ වයින්ඩරේට දානකොටත් අර යට තියෙන කොටසට දාලා අරගෙන තමයි ඔතන්නේ. ඒතකොට ඒකාකාරී විදිහට නූල එතෙනවා. මේක ජුකීද නෝමල්ද පෝඩබල්ද හැම එකේදීම බොබින් එක ඔතන්නේ මේ විදිහට. ඊළඟට දැන් අපි ඉලාස්ටික් නෙමෙයි ඕනම දෙයක් වහනකොට මෙහෙම නූල ඔතලා තියෙන පැත්තට ඇතුළට දාන්නේ නැහැ. අපි දාන්න ඕනේ ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට. දැන් අපි ෂටල් එකට නූල දානකොට දැන් මෙහෙමනේ මේ ෂටල් එක තියෙන්නේ. එතකොට අපි මෙහෙම ඔතලා තියෙන පැත්තට දැම්මොත් නූල ඔතලා තියෙන විදිහට තමයි එළියට නූල එන්නේ. එතකොට සමහරක් වෙලාවට සැරින් සැරේ වෙනස් වෙන්න පුළුවන් මැහුම. ඒක නිසා අපි ඉලාස්ටික් මහනකොටත් මොන දේ මැහුවත් දාන්නේ මෙහෙම ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට තමයි අපි ෂටල් එක ඇතුළට නූල දාන්නේ. එතකොට ෂටල් එකේ ස්ප්‍රින් එකට අවශ්‍ය විදිහට සහ එකම ටෙන්ෂන් එකෙන් එළියට එනවා. ඒ වගේම තමයි ගොඩක් අය කියනවා ඉලාස්ටික් නූල් දාලා වහනකොට මේ ඇණය බුරුල් කරන්න කියලා. ඇත්තට මේක අනවශ්‍ය විදිහට බුරුල් කරන්න අවශ්‍ය නැහැ. මේක සාමාන්‍ය විදිහට බුරුල් කරගත්තාම ඇති. අපිට දැන් එහෙම බුරුල් කරන්නේ නැතුව ෂටල් එකට දාලා මහලා බලන්න ගැටලුවක් නැතුව අවශ්‍ය ප්‍රමාණයට ගැදරින් වෙනවා නම් ස්මෝක් වෙනවා නම් බුරුල් කරන්න අවශ්‍ය නැහැ. හැබැයි නෝමල් මහන ෂටල් එක පාවිච්චි කරනට වඩා හොඳයි වෙනම ෂටලයක් ස්මෝක් වලට ඇඩ්ජස්ට් කරලා තියාගන්න එක. ඔයා මේක මහලා නූල දාලා මහලා බලනකොට නූල ඒකාකාරී විදිහට එන්නේ නැත්නම් ගැදර වෙනවා අඩු නම් නූල එළියට එනවා හිරයි වගේ දැනෙනවා නම් මේ ඇනේ පොඩ්ඩක් බුරුල් කරාට කමක් නැහැ. දැන් මේ ෂටල් එකේ සහ දුකී ෂටල් එකේ ඇන දෙකක් තියෙනවා. ඇන දෙකෙන් දකුණු පැත්තේ පොඩි ඇනේ නෙමෙයි වම් පැත්තේ තියෙන ලොකු ඇනේ තමයි බුරුල් කරන්නේ. ඒක බුරුල් කරාම නූල එළියට එන විදිය වෙනස් වෙනවා. නෝමල් කළු පාට මැෂින් එකේ නම් තනි ඇණයයි තියෙන්නේ. ඒතකොට ඒක බුරුල් කරාම හරි ඕනම මැෂින් එකකට මේ විදිහට කරන්න පුළුවන්. ඕනම මැෂින් එකක මම දැන් පෙන්නන 6 එක සහ හයි ස්පීඩ් එක විතරයි වුණාට ඕන මැෂින් එකකට තියෙන ක්‍රමය මේක. අනවශ්‍ය විදිහට බුරුල් කරන්න එපා. නූල එළියට ඉලාස්ටික් නූල එළියට එනවා මදි නම් විතරක් මේක බුරුල් කරන්න. එහෙම නැතුව අනවශ්‍ය විදිහට බුරුල් කරන්න එපා. වෙනම ෂටල් එකක් ඒ වැඩේට තියාගන්නවා නම් හොඳයි. මොන වෙලාවක කිව්වත් අතින් ඔතන්න යන්න එපා. මේ විදිහට වයින්ඩරේට දාලා ඔතා ගන්නවා නම් ඔතු පැත්තට විරුද්ධ පැත්තට දානවා නම්
අවශ්‍ය ප්‍රමාණයට මෙතනින් ඇඩ්ජස්ට් කරලා තියා ගන්නවා නම් කිසිම ගැටලුවක් නැතුව ස්මෝක් කරන්න පුළුවන්. මේ ඉලාස්ටික් නූල මේ විදිහට බුරුලට නැතුව තදට මේ බොබින් එකට ඔතා ගන්න ඕනේ. ඔතාගෙන ෂටල් එකට දාලා යට පැත්තට තමයි ඉලාස්ටික් නූල යන්නේ. පටන් ගන්නකොට ටැග් කරන්න ඕනේ, නැත්නම් ඉලාස්ටික් නූල ගැලවිලා යනවා. දැන් අපි ඉලාස්ටික් නූල ෂටල් එකට දාලා මේ විදිහට මහ ගන්නවා කරේ උඩ ටික. දිගටම මහ ගන්න ඕනේ ඉවර වෙනකම්. එතකොට මේ විදිහට බුරුලට ඇදෙනවා. මේ දැන් එක තීරුවක් අපි මහල ඉවර වෙනකොට පේනද මේ? මෙන්න මේ විදිහට රෙද්ද තියෙන්න ඕනේ. මේ හොඳ පිට. දැන් ඒ වගේ අපි දිග මේ තීරුවම ඉවර වෙනකන් සම්පූර්ණයෙන් මේ තීරුවම Tamanට ඕන පළලින් මහ ගන්න පුළුවන්. අඟලක පළලක්ද අඟල් භාගයකද ඒ විදිහට Taman කැමති විදිහකට මේ විදිහට මහ ගන්න පුළුවන්. මම භාගයකින් ගත්තේ. ඉස්සරහා පළුවයි පිටිපස්සේ පළුවයි දෙපැත්තම ස්මෝක් එක මේ විදිහට අඟල් භාගයෙන් පරතරයට මහ ගන්නවා. දැන් අපි මේ අන්තිම ටික මහන්නේ මේ විදිහට ඉන ඉවර වෙන තැනට වෙනකම්ම මේක මේ විදිහට ගුලි ගගහා යවන්න එපා. රෙද්ද මේ විදිහට ගුලි ගගහා යවන්න එපා. හොඳට මේ විදිහට ඇදලා රෙද්ද දෙන්න ඕනේ. නිදහසේ රැලි වෙවි යන්න. ෂටල් එකට ඉලාස්ටික් නූල් දාලා ගැදර් කරන එක ගැන එහෙමත් නැත්නම් ස්මෝක් කරන එක ගැන කරපු වීඩියෝ එකේ කිහිප දෙනෙකුට ඇති වෙලා තිබුණ ගැටලුවකට උත්තර දෙන්න ඕනි කියලා හිතුවා. ඉතින් අලුත් කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් කලින් ගැදරින් කරන ක්‍රමය ගැන කරපු වීඩියෝ එක බලන්න බැරි වෙච්ච කෙනෙක් දැන් මේ වීඩියෝ එකේ උඩ යන වීඩියෝ කාඩ් එකෙන් ඔයාට ඒ ලින්ක් එක ක්ලික් කරලා ඒක ඉස්සෙල්ලාම බලලා ඉන්න පුළුවන්. ඒ වගේම මම වීඩියෝ එකේ පිටිපස්සට ඒ කලින් වීඩියෝ එකේ ලින්ක් එකක් දානවා. එතනින් බලන්නත් පුළුවන්. ඉතින් සමහරක් අය අහලා තිබුණා ගැදර් කරනකොට ගන්න රෙදි ප්‍රමාණය කොච්චරක්ද කියලා සහ ගැදර් කරනකොට ඉලාස්ටික් නූල් දෙකක් අතරේ පරතරය කොච්චර තියාගන්නවද කියලා. ඉතින් ඒක විශේෂයෙන්ම සඳහන් කරේ නැත්තේ කරන වැඩේ එක්ක රෙද්ද එක්ක අවස්ථානුකූලව වෙනස් වෙන නිසා තමයි ප්‍රමාණයක් ගැන කියන්න ගියේ නැත්තේ. සාමාන්‍යයෙන් මහන්න දන්න කෙනෙක් වැඩ කරලා අවබෝධයෙන්ම ඒක දැනගන්නවා කොච්චර ප්‍රමාණයක්ද අවශ්‍ය වෙන්නේ සහ කරන වැඩේ අනුව ඒ ප්‍රමාණය වෙනස් කරගන්නවා. ඉතින් එහෙමත් තේරුම් ගන්න අපහසු කෙනෙක් ඉන්නවා නම් මම සාමාන්‍ය විදිහට දල අදහසක් දෙන්නම්. අපි ස්මෝක් කරනවා නම් අපි ගන්න ප්‍රමාණය අපි හිතමු දැන් අපි ගවුමක පපුව ඉස්සරහා පැත්ත විතරක් ස්මෝක් කරනවා නම් ඉස්සරහා පළුවේ ප්‍රමාණය වගේ දෙගුණයක් රෙදි ගන්නවා. ඒක තමයි සාමාන්‍ය ප්‍රමාණය. ඉතින් ඒක සමහරක් වෙලාවට කැලි කරගන්න ප්‍රමාණයත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් සම්මතයක් විදිහට දෙගුණයක් රෙදි ගත්තාම හරි. අපි හිතුව දැන් අතක් ස්මෝක් කරනවා කියලා. අතක් නම් අතටත් අතේ ප්‍රමාණය අපිට මිම්මට එන ප්‍රමාණය අපි හිතමු අඟල් 9ක් කියලා. අඟල් 9යි නම් අපි එතකොට අඟල් 18ක්. ඒ කියන්නේ දෙගුණයක් ගන්නවා. පපුවත් ඒ වගේ. පපුවේ ඉස්සරහා පැත්ත විතරක් ස්මෝක් කරනවා නම් අපි හිතමු පපුවේ ඉස්සරහා පළුව අඟල් 20ක් ආවයි කියලා. එතකොට අපි අඟල් 20යි 40යි 40ක් ගන්නවා. දෙපැත්තම නම් ඉස්සරහා පළුව අඟල් 20යි පිටිපස්සේ පළුව අඟල් 18යි කියලා ආවයි කියලා හිතමු. එතකොට ඒ ප්‍රමාණය වගේ දෙගුණයක් තමයි ගන්න. හැම වෙලෙම අපේ මිම්ම සාමාන්‍ය විදිහට ඇඳුම් අහනකොට එන ප්‍රමාණය වගේ දෙගුණයක් රෙදි ගන්න ඕනේ ගැදරින් කරන්න. එතකොට ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් දැන් අපි මහුම් වාසිය විදිහට තියාගන්නවානේ අඟල් භාගයක් හරි අඟලක් හරි ඒ ප්‍රමාණයත් දෙගුණයක් වැඩි කරලා ගන්න. මොකද චූටි රෙදි ප්‍රමාණයක් අහක යනවා වෙන්න පුළුවන්. නමුත් අපිට වැරදුනොත් හරි මොන හරි අලුත් වෙනස්කමක් වුණොත් එතකොට රෙද්රියල් ලොකුවට තියෙනකොට හදාගන්න ලේසි. ඉතින් ඒ වාසිය ගන්නත් පුළුවන්
සාමාන්‍ය විදිහට මහනකොට රෙද්ද යන්නේ කොච්චර ප්‍රමාණයක්ද? ඒ ප්‍රමාණය වගේ දෙගුණයක් ගන්නවා. මැහුම් වාසිය වගේත් දෙගුණයක් ගන්නවා. ඉතින් ඒක තමයි සාමාන්‍යයෙන් රෙදි ගන්න ඕන ප්‍රමාණය. සරලව කිව්වොත් එහෙම මිම්ම වගේ දෙගුණයක් ගන්නවා කියලා හිතන්නකෝ. ඊට පස්සේ අහලා තිබි දේ තමයි ඉලාස්ටික් නූල් කොච්චර ප්‍රමාණයක් ඈතින්ද මහන්නේ කියලා. ඒක තීරණය වෙන්නේ මෙහෙමයි. දැන් සාමාන්‍යයෙන් මෙතනදී මම කියන්නම්කෝ සම්මතයක් විදිහට අඟල් භාගයක් කියලා. අඟල් භාගයක් විතර වගේ නූල් දෙකක් අතරේ පරතරේ තියාගත්තාම ඇති. නමුත් මේක අවස්ථානුකූලව වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි හිතමු දැන් ලොකු කෙනෙක් ගෙනන් අපිට ගොඩාක් ලං කරලා ගත්තාම සමහරක් වෙලාවට කැත වෙන්න පුළුවන්. ඒ ඇඳුම මහන මෝස්තරයට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් අපි මහන ඇඳුමේ ස්වභාවය අනුව දැන් පපුව උඩයි යටයි දෙක ඉලාස්ටික් නූල් අතර පරතරේ ලං කරලා අරගෙන ගිහලා ටික ටික වැඩි කරලා මැද්දේදී ඈඩ් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මැද්ද හරියේදී ඉලාස්ටික් නූල් ළඟ තියාගෙන ගිහිල්ලා චුට්ට ඈඩ් කරලා ඉනේ යට සහ කරපැත්තට එනකොට ඉලාස්ටික් නූල් දෙක අතරේ පරතරය ඈඩ් කරගන්නවා වෙන්න පුළුවන්. ඉතින් අර මාන මෝස්තරය සහ එක එක්කෙනා මාන විදිහ මැහුම් රටාවල් අනුව ඉලාස්ටික් නූල් දෙක අතරේ තියෙන පරතරය වෙනස් වෙන්න පුළුවන් සහ වෙනස් කරන්න ඕන වෙන වෙලාවල් තියෙනවා. ඉතින් අර සම්මතයක් විදිහට ගන්නවා නම් සෙන්ටිමීටරයක් අඟල් භාගයක් විතර වගේ ප්‍රමාණයක් තමයි ඉලාස්ටික් නූල් දෙකක් අතරේ පරතරය තියාගන්නේ. අර මම කලින් කිව්වා වගේ අවස්ථානුකූලව ඔයාට ඈඩ් කරගන්න එක හෝ ලං කරගන්න එක කරන්න පුළුවන්. මම හිතන්නේ දැන් මම කලින් වීඩියෝ එකේදී මහාන විදිහ ඔක්කොම පෙන්නුවා. ඒකෙදී සිංගල් සික්සැග් මැෂින් එකක් සහ හයි ස්පීඩ් මැෂින් එක තමයි ඒ කරන විදිහ පෙන්නුවේ. ඉතින් ඔයාගේ තියෙන මැෂින් එක වෙන මැෂින් එකක් වෙන්න පුළුවන්. ඒකම නොවෙන්නත් පුළුවන්. ඉතින් මැෂින් එක එහෙම වෙනස් වුණයි කියලා ඔය කරන ක්‍රමය වෙනසක් නැහැ. මැෂින් එක මොකක් වුණත් ඔය අපි පෙන්නපු සාමාන්‍ය විදිහටම තමයි වැඩේ කරගන්නේ. ඉතින් ඕගොල්ලන්ට කලින් වීඩියෝ එක බලන්න බැරි වුණා නම් මම මේ වීඩියෝ එකේ උඩ දාන කාඩ් එකෙන් සහ වීඩියෝ එකේ අන්තිමට තියෙන ලින්ක් එකෙන් බලා ගන්න පුළුවන්. අතින් මේ රැලි වැටෙන්නේ නැති වෙන්න ඉලාස්ටික් මහල ඉවර වෙනකොටත් මේ ටැග් කරන්න ඕනේ. නැත්නම් නූල ගැලවිලා යන්න පුළුවන්. පටන් ගන්නකොටත් එහෙමයි.